Welcome to my YouTube channel. Subscribe කරලා නැත්නම් දැන්ම පාවා දෙන රතුපට subscribe button එක click කරලා ඊට හැපත තියෙන bell icon එක click කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ $0.29 withdraw එකක් ගන්න පුළුවන් app එකක් ගැන. මම අර install කරපු app එක ඔයාලා phone එකට install කරන්න. ඊට පස්සේ මෙතන USD English දෙන්න. USD ගන්න නිසා ඊට පස්සේ continue දෙන්න. continue දුන්නාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට ඔයාලා ගෙනගෙන යයි. ඊට පස්සේ පහළ තියෙන රතුප මේ කොටුව ටෙක් එක දාගන්න. ටෙක් එක දාලා කන්ටිනියු දෙන්න. මේකේ විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් $0.29. මෙතන Gmail එක මගින් ඔයාලා මේකට sign up වෙන්න. මම පහළ description එකේ දාලා තියන්නම් මේ app එක install කරන්න link එක. ඒ link එකෙන් ගිහින් ඔයාලා මේ app එක ඔයාලා phone එකේ install කරගෙන register වෙන්න. register වෙලා USD earn කරන්න. මම sign up වුණා. බලමු ඊළඟට මොන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා වලට. ඉතින් මගේ account එක උඩම තියෙනවා මගේ account එක බලන්න පුළුවන් pet shop කියලා. USD 0.09ක් තියෙනවා මට. අතන මෙතන coin තමයි හොයන්න තියෙන්නේ. මෙන්න මේ join for free තියෙන කියලා තියෙන්නේ අන්න ඒකට ඔයාලා හැම එකටම join වෙන්න. හැම මේ එකටම join වෙන්න. මම හැම එකටම join වෙන්න. ඊට පස්සේ ඔයාලට මේකේ coin හොයන්න තියෙන්නේ පොඩි game play කරලා. තව තියෙනවා daily income වෙන එකක් බලමු. මම පල්ලයට ගියාම මෙන්න මේ තියෙන්නේ join for free කියලා. අන්න ඒකට join වෙන්න ඕනේ යාලා. ඉතින් දෙවෙනි option එකට ගියාම ඔයාලට මේ තියෙන්නේ මේ 14 අන්න ඒක උඩ click කරනවා මට coin එකක් එනවා. එතකොට 67ක් වුණා. බලන්න පුළුවන් පල්ලෙහාත් තියෙනවා box ටිකක්. ඒක click කරලා ඔයාලට මේක coin earn කරන්න පුළුවන්. මගේ channel එකේ e-money ගැන වීඩියෝ ගොඩක් තියෙනවා. ඒ වීඩියෝත් බලන්න ඔයාලා. ඒ වීඩියෝ බලලා ඔයාලා මේ දවස්වල ගෙදර නිකන් ඉන්න අතරේ මම කියලා දීලා තියෙන විදියට ඒ වැඩ කරන්න. ඔයාලට නිකන් ඉඳලා සල්ලි හොයන්න පුළුවන් ගෙදර ඉඳලා. අතරම මේවා බොරු නෙමෙයි. මම ඊළඟට කියනවා මම බලාපොරොත්තු වෙනවා eBay ගැන Fiverr account හදන විදිය eBay account හදන විදිහ. දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මේ තියෙන්නේ ඔයාලා referral මගිමුත් මේකේ පොඩි commission එකක් ගන්න පුළුවන්. investment කියලා තියෙන්නේ අන්න ඒක ක්ලික් කරලා ඔයාලට ඔයාලගේ ෆෑන් යාළුවෝ එකතු කරගන්න පුළුවන් ජොයින් කරගන්න පුළුවන් මේකට. මෙන්න මේ තියෙන පොඩි ටාස්ක් තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ මේකෙත්. පොඩි ටාස්ක් තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ. මම මේකේ මගේ ඩොලර් ගන්න කම්ප්ලීට් වුණ ගමන් මම withdraw proof එකක් ගේන්නම් ඔයාලට. එතකොට තව ටිකක් විශ්වාස කරන්න පුළුවන් මේ app එක ගැන. මගේ channel එකේ තියෙනවා YouTube channel එකක් නිවැරදිව හදන ආකාරය. මගේ channel එකට ගිහින් ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන් ඔයාලට. මේ තියෙන්නේ coin 119ක් තමයි USD $0.01ක් කියන්නේ. ඉතින් අපිට මේක දවසින් මේකේ ටාස්ක් කම්ප්ලීට් කරලා ගේම් ප්ලේ කරලා ඔයාලා යාළුවෝ ජොයින් කරලා දවසින් ඔයාලට විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන් PayPal එකට. PayPal account එකක් නැත්නම් PayPal account එකක් හදන විදිය වීඩියෝ මම කරන්නම්. ඔයාලා කමෙන්ට් එකක් දාන්න PayPal account එකක් හදන විදිය ඕන නම් මම PayPal එකක් හදන විදිය කියලා දෙන්න. එතකොට මේ coin 72ක් තියෙනවා. coin 119ක් වුණ ගමන් මට මේක කන්වර්ට් කරගන්න පුළුවන් ඩොලර් වලට $0.01කට.
මම නැවතත් කියනවා මගේ channel එක subscribe කරලා තියාගන්න. පහළ තියෙන bell icon එක click කරලා තියාගන්න. මේ තියෙන්නේ PayPal වලට ඔයාලට withdraw ගන්න පුළුවන් මේකේ. PayPal වලට withdraw ගන්න පුළුවන්. මට $0.009ක් තියෙනවා. තව 0.209ක් තමයි ඕන withdraw එකක් ගන්න. මෙතන PayPal එක email එක දීලා ඔයාලට withdraw එක ගන්න පුළුවන්. මේ ගොඩක් හොඳ සයිට් එකක් කියන්න පුළුවන් මට. නම් මං ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.